ശാന്തി. ദിദാസിസ്തുനെ ഫെബ്രുവരി മാസം തോന്നിന് ഉദാസീന മുരളി ബാപ് ദാദാ മധുഗൻ സാറയ സൂമിഗിരി ദാരുവനി സാമാന്യ മനുഷ്യതത്വ നാരായണ കെനിക് ബവട പത്വീമട്ട നാം പരിപൂർണ ബ്രാഹ്മീൻ കെനിക് ബവട പത്വന്ന സബേ ബ്രാഹ്മീൻ കെനിക് യാനു തമാതുന കിസിമ പാപേക സത്രുകമക് തബാഗന നൊസിചിന കെനിക്. പ്രശ്നയ പിയാഗേ ഗൗരവേ ഹിമിവാന്നി കുമന ദരുവാണ്ടത് ജ്ഞാനവന്തായ വാന്നിയെ കൗത് ബാബാഗേ പിരിതുര യക്കിയാവിയ സേമ കാര്യാത്മ വകക്കീം സഹഗത ഭവകിം യുത്തുവ ഗിന യന്നന്റ് പിയാഗേ ഗൗരവേ ഹിമിവേ ഓൺ കാമ ദാക്കവത് കിസിമ അത്വരദ കറാന്നീ നെത് അന്നയവ പാരിശുദ്ധത്വയുടെ പത്തർവീമ തമാഗേ വകക്കീമായി യന് സലകില്ല ഓൺതുല തിബിന അനിസ ഇവന്നയ മിമ സേവേ നിരത വീ സിരിതി ഓൺഗേ ഹസിരീമ ഇതാമത് രാജകീയായി ഓൺ കവദാവത് പിയാഗേ നമ അപഹാസേട ലക്കറാന്നീ നെഹ ഓൺ സേമതയക് ഗനമ ദന്ന പുലുൽ ദനുമക് അത്തന്യ ജ്ഞാനവന്തയിൻ വന്നേ സമ്പൂർണിമ സമത്വീമ സന്ദഹ ഉത്സാഹയക് ദരനായായി ഓൺ കിസിമ വിടക അന്നായിട്ട് ദുഃഖക് ദെന്നീ നെത് ഓൺ കവദാവത് കിസിമ ആകാരേക വെരദി ക്രിയാവക് കറാന്നീ നെത്. ഗീതയ അത് നെത്തിന ഹിട്ട മിമ വലാക്കുളു ഇവത് വീയാനു ഏത്. ഓം ശാന്തി. ദരുവന്വന ഒബട ഉപദേശ് ദെന്നേ കൗത് പിയാഹ ദരുവായന സംബന്ധതാവയിൻ ദടി വിശ്വാസയക് നെതിവ ദരുവൻ വിസിൻ സിഹിക്കിരിന അസീമിത പിയായി. പിയാ കിയനുവ ദരുവനി ഒബദൻ നിവസ ബലായായുത്തുയി ഓ ദരുവൻ കിയ അമതന്നേ കാട്ടത് ബ്രഹ്മാഗേ കഠിനുപാൻ ബ്രാഹ്മീൻ വരുൺ ഒഫ്ഗേ ദരുവൻ ബവട പത്രി സിറ്റിനാനിസ പിയാ ദരുവനി കിയ അമതന്നേ ബ്രാഹ്മീൻ വരുണ്ടായി. പിയാ മെഹി അസുൻഗിന പെഹദിലക്കര കിയാ ദിനവാ നവ ലോകയാക് നിർമാണീ വീമട അതിവിട്ട പരണി ലോകയെ ജീവാത്മ നിവസ ബലാപിട ചെയ്യുത്തുയി. ദരുവാൻവാന് ഒബ ഒബഗിയ പിയാവാത് ഒഹുഗേ നിവസ ഗന ദന്നവാ എത്തമ്മായ ഇതാമത് ഹൊന്തിൻ പിയാവ സിഹി കരണവാ ഓൺ ശ്രീമത് അനുഗമനീയ കരണവാ എത്തമ്മായ ശാരീരിക അവധാനീ നിസ പിയാവ സിഹി കരാന്നീ നെഹ ഓൺ പാരിശുദ്ധ സിറ്റി നീന ഹെ ബ്രാഹ്മീൻ വരുണ്യാനു പിയാഗേ ദരുവാന്യ ബ്രഹ്മാഗേ കഠിനുപ്പാൻ ദരുവാന്യ പിയാവന നിർമാണ കരുകന സിഹിപത് കരണുവാ ദരുവ നിർമാണ വീതി ബെന്നി ബ്രഹ്മാഗേ നെലും മലക്വനിയു മുഖേനി തമന്തൻ സെബവിന്മ പരമാത്മ ദിവ്യാൻഗേ ദരുവൻ ബവട ബ്രാഹ്മീൻ വരുൺ ബവട ബ്രഹ്മാഗേ കഠിന ഉപന്നൻ ബവട പത്രി സിറ്റിന ബവ ദന്നവാ പാരിശുദ്ധവ സിറ്റിന്നാൻ ബ്രാഹ്മീൻ വരുൺ വസൈൻ ഹന്ദുന്നനുവാ സേമതിയാക്മ രണ്ടാ പവത്തിന് പാരിശുദ്ധത്വം മതായി മിമ ലോകയ ഹന്ദുന്നുവന്നെ അപരിശുദ്ധു പാപകാലേ ലോകയാക് വശേനി അപരിശുദ്ധു മിനിസു പാരിശുദ്ധവ സിറ്റിനുവായാന്നേ അത്യ ദന്നീ നെഹ കലിയുഗേ അപരിശുദ്ധ ലോകേ വനാതര സത്യുഗേ പാരിശുദ്ധ ലോകയായി കിസിമക്കിനെ മേഘന ദന്നീ നെഹ സത്യുഗേ ഹാ ഹൃദിയുഗേ അപരിശുദ്ധുവായാത് ഇന്ന വാക്കിയ എത്തമായ കിയനുവ സീതാവ് പെഹരകന ഗിയാ കിയാ കിയനുവ ഈ പാരിശുദ്ധ ലോകയെ അപഹാസിട്ട് ലക്കിരീമക്കി ബെലു ബെൽമട്ട് അണുവ ഓൺ ലോകയെ ദക്കിനുവ പാരിശുദ്ധ ലോകയെ പവ അപരിശുദ്ധുവായി സിറ്റിനുവാനം അപരിശുദ്ധ ലോകയെ നിർമാണിയ കലേ പിയാത് പിയാ സ്ഥാപനീ കരാന്നേ പാരിശുദ്ധ ലോകയായി ഓഹോ പാരിശുദ്ധ കരുവാണിനി പെമിനിന്ന് പെമിന മിമ ലോകയെ വിശേഷന്മ ഭാരതയെ പാരിശുദ്ധത്തേട്ട് പത് കരാന്ന് ബ്രഹ്മകുമാരയിന്ന കുമാരിയാൻ യാന നമിൻ ഹന്ദുന്നു അന്നി പാരിശുദ്ധ സിറ്റിന്നന്വയ
අපිරිසිදුව සිටින්නන්ට බ්‍රහ්ම කුමාරීනා කුමාරියන් කියා හඳුන්වන්න බෑ. එම බ්‍රාහ්මීන්වරුන් නිර්මාණය වී තිබෙන්නේ පහපේනි. නමුත් ඔබ බ්‍රාහ්මීන්වරුන් බ්‍රහ්මාගේ කටින් උපන්නන්නේය. පාපය මගින් උපන් බ්‍රහ්මාගේ දරුවන් කියා කියන්නේ නැහැ. ඔවුන් අපිරිසිදුයි. පාරිශුද්ධ ලෝකයේ පාලකවරුන් බවට පත්වීමට ඔබ දැන් පියාගේ දරුවන් බවට පත්ව සිටිති. බ්‍රාහ්මීන්වරුන් හෝ බ්‍රහ්ම කුමාරයින් හා බ්‍රහ්ම කුමරියන් කියා හැඳින්වීමෙන් අනතුරුවත් ඔබ අපිරිසිදු වෙනවා නම් පාපයේ ගැලෙනවා නම් ඔබ තවදුරටත් බීකේ කෙනෙක් වන්නේ නැහැ. බ්‍රාහ්මීන්වරුන් කවදාවත් පාපයේ ගැලෙන්නේ නැහැ. පාපයේ ගැලෙන්නන් හඳුන්වන්නේ සුද්ධයින් කියලායි. බාබාගෙන් රාජ්‍ය වාසනාව දිනා ගැනීම සඳහා ඔබ ඔහුගේ දරුවන් බවට පත්වෙනවා. රාජ්‍ය උරුමය දිනා ගැනීම සඳහා ඔබ උත්සාහයක් දැරිය යුතුයි. සාමාන්‍ය මනුෂ්‍ය තත්ත්වයෙන් නාරායන කෙනෙක් බවට පත්වීමේ අරමුණ සිතේ තබා ගන්න. අංක 1 පාපය රාගය වන බව දරුවන් වන ඔබ දන්නවා. දෙවැනි අංකය ඇත්තේ කෝපයටයි. කෝපේ නම් වූ භූතය තවමත් ඔබ තුළ තිබෙනවා නම් සම්පූර්ණ උරුමය දිනා ගැනීමට සුදුසු කෙනෙක් බවට ඔබ පත්වන්නේ නැහැ. එවන් මොහොතකදී ඔබ රාගය සහ කෝපය යන භූතයින්ගේ බලපෑමට හසු වෙලයි සිටින්නේ. ඔබ සිටින්නේ ඔවුන්ගේ බලපෑමට යටත්වයි. පියාව සිහි නොකිරීම නිසා ඔබ රාවන්ගේ බලපෑමට හසු වෙනවා. කෝපයෙන් සිටින හෝ රාගිකව සිටින්නන්ට නාරායනගේ තත්ත්වය ලබා ගන්න බැහැ. පරිපූර්ණ බ්‍රාහ්මීන්වරු අවශ්‍යයි. මුලින්ම පැමිණි භූතයන ශාරීරික අවධානයයි කියා පැහැදිලි කරනවා. ඔබ ජීවාත්ම අවධානයෙන් සිටිනවා නම් හා අකණ්ඩවම පියාව සිහි කරනවා නම් ඔහුත් ඔබට උදව් කරાવી. ඔහුව සිහි කර තරමට ඔබට ඔහුගේ සහාය ලැබෙනු ඇත. සැබෑ බ්‍රාහ්මීන්වරයෙක් යනු කිසිම පාපයක සතුරුකමක් නොමැති කෙනකි. අනිකුත් සතුරන්ද පැමිණෙන්නේ ප්‍රධානම පාපය වන ශාරීරික අවධානය නිසායි. මෙම භාරතයේ ශිවාලයාවක් වශයෙන් තිබුණා. එකල දුකක් පිළිබඳ කිසිම සඳහනක් තිබුණේ නැහැ. කොහොම නමුත් මිනිස්සු මේ ගැන දන්නේ නැහැ. ඔවුන් ඉතාමත් සල්ලව කියන්නේ මායා සැම විටම සිටිනවා. දෙවියන්ද සැම විටම සිටිනවා. ඔහෝ නමුත් පරමාත්ම දෙවියන් පැමිණෙන්නේ ඔහුටම ආවේනික වූ වෙලාවේදීය. ඒ වගේම මායා එන්නේ එලෙසම තමන්ට ආවේනික වෙලාවකයි. කල්ප භාගයක් පුරා දෙවියන්ගේ රාජ්‍යයත් අනිත් කල්ප භාගය පුරා මායාගේ රාජ්‍යයක් තිබෙනවා. මෙම පැහැදිලි කිරීම ග්‍රන්ථවල සඳහන් වී නැහැ. ඒ භක්ති මාර්ගයයි. ඥානීය සාගරේ වන්නේ එකම එක පියා පමණයි. ඔහු පාරිශුද්ධ කරුවාණන් යනුවෙන් හඳුන්වනවා. පියාව සිහි නොකරන අය අනිවාර්යයෙන්ම අපිරිසුදු ක්‍රියාවන් දිගටම කරගෙන යනවා. එවන් අයට බ්‍රාහ්මීන්වරුන් යනුවෙන් හඳුන්වන්න බැහැ. මේවා ඉතාමත් සියුම් කරුණුයි. ඔබ ශිව බාබාව ඔබගේ සීයාව සිහි නොකළොත් කොහොමද උරුමයක් ලබා ගන්නේ? එවන් අය එවිට නොකඩවාම තම පැරණි ලෝකයේ පැරණි මිතුරන් ඥාතීන් සිහි කර කර සිටිනවා. පියාව සිහි කළොත් ඉතාමත් හොඳයි. ඔහු ඔබට උදව් කරයි. මුරලිය කියවීමේදී ඔබ ඇතැම් විට පටලැවිල්ලට පත්තුනොත් ශිව බාබා පැමිණ මුරලිය කියාවේ. එවන් අවස්ථාවන්හිදී ශිව බාබා පැමිණ උදව් කළා කියා දරුවන් අවබෝධ කරගන්නේවත් නැහැ. ඔවුන් හිතන්නේ තමන් ඉතාමත් හොඳින් මුරලිය කියෙව්වා කියලයි. ඔහෝ, ඔබ ඉතාමත් හොඳින් අද මුරලිය කියෙව්වා. ඇයි එහෙනම් ඊයේ කියවන්න බැරි වුණේ? ශිව බාබා කතා කරනවාද? බ්‍රහ්ම බාබා කතා කරනවාද කියලා කියන්නවත් බෑ. ශිව බාබා කියනවා, දරුවනි, ඔබ මාගේ දේව දරුවන්ය.
මාසෙහි කරන්න. වෙන කිසිම කෙනෙක්ට මෙසේ කියන්න බෑ. මම පමණයි මොහුගේ ශරීරයට පැමිණ මේ කියන්නේ. මම ඥානයේ සාගරයයි. ඔබ ඥාන ජීව බවට පත් වෙනවා. පියා සමග යෝගා තියාගෙන සිටින අයට ඔව් උදව් කරනවා. ශාරීරික අවධානයේ සිටින්නන් ඔහු සිහි කරන්නේ නැහැ. ඔබ අනිවාර්යෙන්ම පියාව සිහි කළ යුතුයි. කිසිම අහංකාරයක් තිබිය නොයුතුයි. මම හොඳට මුරලිය කියෙව්වා. නැහැ. ශිව බාබා පැමිණ මුරලිය කියෝ බව ඔබ අවබෝධ කරගත යුතුයි. ඔබ නැවත නැවත ශිව බාබාව සිහි කළ යුතුයි. බොහෝ දරුවන් සම්පූර්ණයෙන්ම ශිව බාබාව සිහි කරන්නේ නැහැ. එම නිසා ඔවුන්ගේ කර්ම වේදනාවත් අවසන් වන්නේ නැහැ. දරුවනි, ඔබ පියා සමග යෝගා කළ යුතුයි. අපි රාජයෝගීන්ය. අපි අපගේ පියාගෙන් අපේ උරුමය දිනාගත යුතුයමු. අපි සාමාන්‍ය මනුෂ්‍ය සත්වයන් නාරායන කෙනෙක් බවට පත්විය යුතුයමු. තමන් සූර්ය වංශයේ කෙනෙක් බවට පත්වීමට සෑහෙන තරමින් ඉගෙන ගන්නවාද නැද්ද යන්නත් ඔබ අවබෝධ කරගත යුතුයි. පළමුව සේවකේ සේවිකාවක් බවට පත්වී පසුව රාජ්‍ය දිනා ගන්නා තත්ත්වයක් බවට එයපත් නොවිය යුතුයි. පියාව සිහි කිරීමෙන් ඔබට උදව් ලැබෙනු ඇත. නැතිනම් කුමන වූ ආකාරයක පාපයක් කෙරේ හානියක් සිදු වෙනවා. ඔවුන් ඉතා විශාල දුකක් ඇති කරවනවා. ලක්ෂ්මී හා නාරායන සතුට දානය කරන්න යන්නේ ඥානවන්ත දරුවන් සම්පූර්ණයෙන්ම සමත් වීම සඳහා උත්සාහ දරනු ඇත. තමාට ලැබෙන කුමන හෝ දෙයකින් සතුටටපත් නොවිය යුතුයි. සෑම කාරණයක් සම්බන්ධයෙන්ම සෑම පැත්තක්ම උත්සාහයක් දැරිය යුතුයි. මේක අරයාට කරන්න තියෙන වැඩක්නේ. මම මොකටද ඒක කරන්නේ කියාවත් ඔබ නොසිතිය යුතුයි. බාබා සෑම ආකාරයකම දේවල් කරනවා. දරුවන්ගේ හැසිරීම නිවැරදි නැතිනම් ඕන් බාබාගේ නම අපහාසයට ලක් කරනවා. පියා කියනවා මට අයිති වීමෙන් අනතුරුවත් ඔබ වැරදි දේවල් කරනවා නම් ඔබගේ තත්වය විනාශ වී යනවා. බ්‍රහ්ම බාබා තමයි උපදෙස් දෙන්නේ කියා සිතන්න එපා. ඔබ ශිව බාබාව සිහි කළ යුතුයි. දරුවනි, ලෝකය පාරිශුද්ධත්වයට පත් කරවීමේ කාර්යය තමාගේ හිස මත තිබෙන බරක් බව ඔබ තේරුම් ගත යුතුයි. අපි වගකීම දරන ಭಾರತයේ පාරිශුද්ධ කරවීමේ වගකීම ඉතාමත් විශාලයි. යම්ියාවේ සෑම කාර්යයක්ම වගකීම් සහගතව කරන්න. කිසිම අත්වැරැද්දක් නොවුණු විට බාබා ඔබට ගෞරව කරනු ඇත. නැතිනම් සිරකෙදරකදීවත් විඳ නැති ආකාරයේ දඬුවම් ධර්මරාජයෙන් ඔබට ලැබේවි. එම නිසා පියා කියනවා විනාශයට පෙර ඔබගේ සෑම පාපයක්ම අවසන් කරගෙන තබා ගන්න. නැතිනම් ධර්මරාජකී දේශයේදී උපත් ගණනාවකදී කරන ලද පාපවල දඬුවම් විඳින සිදුවේවි. එම නිසා වැරදි කරන්න එපා. මේ ඔබගේ අවසන් උපතයි. පසුව ඔබ සත්‍යයුගය වෙත යනු ඇත. පහර කෑම් අත්විඳමින් පුරවැසියෙකුගේ තත්වයක් ලබා ගන්නවා කියන එක උත්සාහයක් දැරීමක් වශයෙන් හඳුන්වන්නේ නැහැ. ඒ වෙලාවට ඔබට මහත් වේදනාවකින් අඬන්න සිදුවේවි. බාබා නැවත නැවත මේවා ඔබට පැහැදිලි කර කියා දුන් බව පෙන්වමින් ඔහු ඔබට දර්ශන දීවි. බ්‍රාහ්මීන් කෙනෙක් බවට පත්වීම නැන්දම්මාගේ ගෙදර යනවා වගේ වැඩක් නොවේ. ඔබ සත්‍ය ප්‍රියාගේ දරුවන් බවට පත්ව සිටිනවා. ඉතින් එම නිසා
ඔබ පාපයේ නොගෙලිය යුතුයි. මෙහි ඇති ලොකුම සතුරා රාගයයි. පාපයේ බලපෑමට හසුණු අයව බ්‍රාහ්මීන් වරුන් යනුවෙන් හඳුන්වන්න බෑ. මායා ඔබව බිමට වට්ටවා දමාවි. නමුත් ඔබ ඔබගේ භෞතික ඉන්ද්‍රියන් මඟින් වැරදි ක්‍රියා නොකළ යුතුයි. අනවශ්‍ය බැඳීමකින් ලැබෙන කුඩා හෝ සතුට මායාගේ කුල්වත් බවක් පමණයි. බාබා ඔබට පැහැදිලි කර කියා දීති වෙනවා. එවන් දේවලින් පවා ඔබගේ හිස මත රැඳී තිබෙන බල වැඩි වේවි. ඔබ නොයෙකුත් දේහ මිශ්‍ර වෙලා පරමාත්ම දෙවියන්ගේ දරුවන් තුල රාගය හෝ කෝපය යන භූතයින් නැහැ. ඒවා යක්ෂ ගතිගුණයි. බොහෝ දෙනා දිවියන්ට අයිති වී පසුව මායා ළඟට යනවා. ඔවුන් ශරීර අවධානයට පත් වෙනවා. පියාගේ ශ්‍රීමත් අනුගමනය කරන්න ඔහු වගකීමක් දරන්නේ එවිට පමණයි. බ්‍රහ්මාගේ උපදේශන් මෙහිදී සිහි කෙරෙනවා. ඔහුගේ උපදෙස් අනුගමනය කිරීමෙන් පවා පියා ඔබගේ වගකීම දරනවා. එම නිසා තමා සම්බන්ධයෙන් තමාට ඇති වගකීම ඔබ අතහැර දැමිය යුතුයි. බාප්පා දාදාගේ උපදෙස් ඉතාමත් ප්‍රසිද්ධයි. මවගේ උපදෙසුත් අනුගමනය කළ යුතුයි. මන්ද ගරු බවට පත්වන්නේ මවයි. ඒ මව හා පියා වෙනම දෙදෙනෙකි. ඔවුන් හා ගුරු කෙනෙක් බවට පත්වන්නේ මෙකරදී. ඔබ ශිවාලය වෙත උත්සාහ දරනවා. ශිවාලය යනුවෙන් හඳුන්වන්නේ සන්නම යුගයයි. දෙවියන්ට ගැලපෙනම නම වන්නේ ශිවා යන්නයි. ශිව ජයන්තියක් සමරනවා. ශිවා දානපතියෙක් වශයෙන් හඳුන්වනවා. ඔහු තිතකි. උත්තරීතර පියාවන උත්තරීතර ජීවාත්මයේ ස්වરૂපය තාරකාවකි. මිනිසු රත්තරන් හෝ රිදී වලින් තරුවක් සාදා එය තිලකයක්සේ පළඳිනවා. ඇත්තෙන්ම කියනවා නම් ඒ හරියටම හරි තාරුකාවක් සිටින්නේ නරලෙහිය. කොහොම නමුත් මිනිසුන්ට දැනුම නැහැ. ඇතැම් අය ත්‍රිශූලේ පවා ඇඳ ගන්නවා. ඉන් අදහස් වන්නේ තෙවැනියස සැඳීම සහ කාලත්‍රය ගැනම ඥානය ලබා ගැනීමයි. එනම් මෙය දිව්‍යමය දර්ශනය හා දිව්‍යමය බුද්ධියක සංකේතයකි. දරුවන් වන ඔබ තුළ දැන් මෙම කරුණු පිළිබඳ දැනුමක් තිබෙනවා. ඔබට කැමතිනම් තාරුකාවක් පළඳින්න පුළුවන්. අපේ සංකේතය සුදු තාරුකාවකි. පියා සෑම රහසක්ම විස්තර කර කියා දෙනවා. ඔහු ඔබට අනතුරු අඟවනවා. බීකේ වරුන් යනු තමා පාපකාරී ක්‍රියා කරන්නේ නැහැයි කියා පියාට පොරොන්දුණු අයයි. ඔබ කිසිම කෙනෙකුගේ හදවතට දුකක් නොදිය යුතු බව මතක තබා ගන්න. දුකක් දුන්නොත් ඔබ ශිව බාබාගේ දරුවෙක් නොවේ. ශිව බාබා එන්නේ සතුට දෙන්නයි. එහි රජහා රජින කොයි ආකාරයෙන්ද පුරවැසියුනුත් ඒ වගේමයි. සෑම කෙනෙක්ම එකිනෙකාට සතුට දෙනවා. මෙහි සෑම කෙනෙක්ම අවලස්සන වෙලා ඔවුන් නොකඩවාම රාගේ නම් වූ අසිපත භාවිතා කරනවා. මේ එකිනෙකාට දුක ගෙන දෙන ලෝකයකි. සන්මේ යුගයේ යනු එකිනෙකාට සතුට දෙන යුගයකි. තමන් දැන් සත්‍යයේ දරුවන් බවට පත් වී සිටින නිසා පාප කරන්නේ නැහැ කියා පැහැදිලි කළ යුතුයි. නැතිනම් පින්වත් ජීවාත්ම සිටින ලෝකයේ ඔබට තත්වයක් දිනාගන්න බැරි වේවි. එකිනෙකාගේ නාඩි වැටෙන හඬානුව ඔහු ඇය ඔබගේ කුලයට අයිති කෙනෙක්ද නැද්ද කියා ඔබට තේරුම් ගත හැකි. දෙවියන් කතා කරයි කියා සෑම කෙනෙක්ම කියනා බව අපි කියනවා. මම ඔබට රාජෝගා උගන්වනවා. දෙවියන් කියා හඳුන්වන්නේ එකම එක අසාධාරණ කෙනෙකු පමණයි. ඉතින් කවදාද ඔහු
පැමිණ රාජෝගා උගන්වන්නේ අනිවාර්යයෙන්ම නවලෝකයේ ස්ථාපනය කෙරෙන විටයි. නවලෝකයේ සඳහා ඔහු අනිවාර්යයෙන්ම පැරණි ලෝකයට පැමිණිය යුතුයි. පරමාත්ම දෙවියන් කියනවා මම ඔබට රාජෝගා උගන්වනවා. කොහාටද? අපායටද? ඒ පාරිශුද්ධ ලෝකය වෙනුවෙනුයි. පියා කියනවා මම ඔබව රජවරුන්ගේ රජවරු බවට පත් කරනවා. මා පැමිණියේ කවදාද? මා කවුද? කවදාද මා නැවතත් එන්නේ කියා ඔවුන්ට කියන්න. ඔහු අනිවාර්යෙන්ම සන්නම යුගය සඳහා තමයි උගන්වන්නේ. ඒ ඉතාමත් පහසුයි. කොහොම නමුත් එය කෙනෙකුගේ වාසනාවේ නැතිනම් ඒ ඔවුන්ගේ බුද්ධියට ඇතුළුවන්නේ නැහැ. එය රත් කළ භාජනයකට වතුර දමනවා වගේ. එසේ බලනා විට එම පුද්ගලයා ඔබගේ සූර්ය හෝ චන්ද්‍රවංශික රාජ්‍යයට අයිති නැති බව ඔබ තේරුම් ගත යුතුයි. කොහොම නමුත් පුරවැසියන් රාශියක් නිර්මාණය විය යුතුයි. අච්චා සුමිහිරි ආදරණීය බොහෝ කලක් නැතිව සිට දරුවන්ට වසර 5000කට පසුව හමු වී ඇති සහ පියාගෙන් ඔවුන්ගේ උරුම හිමි කරගන්නා අයට මව පියා බාප් දාදාගෙන් සෙනෙහස ස්මරණය හා සුබ උදෑසන. ආධ්‍යාත්මික පියා ආධ්‍යාත්මික දරුවන්ට නමස්තේ කියයි. ආධ්‍යාත්මික දරුවන් ආධ්‍යාත්මික පියාට නමස්තේ කියයි. ධාරණේ සඳහා සාරාංශය අංක 1. කිසිම කෙනෙකුගේ හදවතට දුකක් දෙන්න එපා. තමන් කවදාවත් පාපකාරී ක්‍රියාවක් කරන්නේ නැහැ කියා පොරොන්දු වන්න. එවිට ඔබ සෑම විටම සත්‍යට දානය කරන්නේ බවට පත්වනු ඇත. අංක 2. ඔබගේ භෞතික ඉන්ද්‍රයන් මඟින් කිසිම වැරදි ක්‍රියාවක් කරන්න එපා. බාප් හා දාදාගේ උපදෙස් අනුගමනය කරමින් ඔබගේ බර ඉවත් කරගන්න. වරදානි, ඔබ අමෘත් වේලාවේ සිට රාත්‍රී කාලයේ දක්වා සෑම දෙයක්ම ආචාර ධර්ම පද්ධතියට අනුව සිදු කිරීමෙන් වඩාත්ම ශ්‍රේෂ්ඨ ජීවාත්මයක් වේවා. සංගම යුගයේ ආචාර ධර්ම පද්ධතිය ඔබව ශ්‍රේෂ්ඨත්වයට පත් කරවයි. එබැවින් එවන් ජීවාත්ම හඳුන්වන්නේ මරියාදා පුරුෂෝත්තම එනම් උසස්ම ආචාර ධර්ම පද්ධතිය අනුගමනය කර වඩාත් ශ්‍රේෂ්ඨ ජීවයක් බවට පත්වන කෙනෙක් ලෙසයි. තමෝ ගුණී වාතාවරණය සහ චිත්ත තරංගවලින් ඔබ ආරක්ෂා කර ගැනීමට ඇති පහසුම ක්‍රමය වන්නේ ආචාර ධර්ම රීති අනුගමනය කිරීමය. ආචාර රීති රේඛාව ඇතුළත සිටින අය විහෙස වී වැඩ කිරීමට සිදුවීමෙන් නිදහස් වෙයි. ඔබ ගන්නා සෑම පියවරක් වෙනුවෙන්ම ඔබට බාප් දාදාගෙන් ආචාර ධර්ම රීති අනුගමනය කිරීමය. ආචාර රීති රේඛාව ඇතුළත සිටින අය විහිස වී වැඩ කිරීමට සිදුවීමෙන් නිදහස් වෙයි. ඔබ ගන්නා සෑම පියවරක්ම වෙනුවෙන්ම ඔබ බාප් දාදාගෙන් ආචාර ධර්ම රීති අනුගමනය කිරීමය. ආචාර රීති රේඛාව ඇතුළත සිටින අය විහිස වී වැඩ කිරීමට සිදුවීමෙන් නිදහස් වෙයි. ඔබ ගන්නා සෑම පියවරක් වෙනුවෙන්ම ඔබට බාප් දාදාගෙන් ආචාර ධර්ම රීති ලැබී තිබේ. එමෙන්ම සෑම පියවරක්ම ඒවාට අනුව ගැනීමෙන් ඔබ ඉබේම මරියලා පුරුෂෝත්තම වෙයි. අමෘත් වේලාවේ සිට රාත්‍රී කාලයේ දක්වා ඔබගේ ජීවිතේ ආචාර ධර්ම රීතිවලට අනුව සිදු කරන්න. එවිට ඔබ වඩාත්ම ශ්‍රේෂ්ඨ ජීවයක් බව කියයි. එනම් සියලුම සාමාන්‍ය මනුෂ්‍යයින්ට වඩා ශ්‍රේෂ්ඨ ජීවයක්. පාඨය,
ඕනෑම අවස්ථාවකට තමන්ව ගැටගසා ගැනීමට හැකි අය සියලු දෙනාගේ ආශිර්වාද ලැබීමට සුදුසු වෙයි. ඕම් ශාන්ති.